ගොඩක් නංගිලා මල්ලි අහලා තිබුණා ඌව වෙල්ලස්ස කැම්පස් එකේ රෙජිස්ට්‍රේෂන් එක කරන්නේ කොහොමද කියන එක ගැන මම අර කලින් වීඩියෝ එකේ දැම්ම මට වීඩියෝ එක චුට්ටක් හදාගන්න බලන්න ඕනේ මේ තිබිච්ච පහසුකම් වල අඩුපාඩුවක් නිසා එදිර මම මේක ඔයාලට කියන්න මේක අර වෙනම ඔයාලට කියලා දෙන්න තරම් ලොකු දෙයක් නැතත් මෙතන විශේෂ දේවල් කීපයක් තියෙනවා ඒක මම චුට්ටක් ඔයාලට කියන්න ඌව වෙල්ලස් යුනිවර්සිටි එකේදී ඔයාලට රෙජිස්ට්‍රේෂන් වෙන්න තියෙන්නේ අනිත් කැම්පස් වල තියෙන ක්‍රම වලට වඩා අතිශයින්ම වෙනස් විදිහකට. එතකොට ඔයාලා හැම කෙනෙක්ටම ඊමේල් එකක් ඇවිල්ලා ඇති. ඔයාලා ඒ ඊමේල් එක අනිවාර්යෙන් එනකන් ඉන්න ඕන. මොකද ඒකේ ඔයාලා එන්රෝල්මන්ට් නම්බර් එකක් එනවා ඔයාලට. ඒකත් එක්ක ඔයාලා PDF එකක් එනවා. මෙන්න මේ කියන PDF එක තමයි ඔයාලා පුරවන්න ඕන. ඒක print කරලා පුරවන්න. මේතෙන්දි ඔයාලා පිටු 7ක PDF එකක් ඇවිල්ලා දෙනවා නම් මල්ලි ඔයාලා ඉස්සෙල්ලා මේක ඩවුන්ලෝඩ් කරලා අරගන්න. ඩවුන්ලෝඩ් කරලා අරගෙන ඔයාලා එක print එකක් ගන්න. ඒක ගනිද්දි ඔයාලා logo එකේ පාටක් තිබ්බරේ කියන චුට්ටක් කියන්නේ. හරි. ඒක ගනිද්දි අනිවාර්යයෙන්ම මේ color print එකක් ගන්න. ලේස print නෙමෙයි සාමාන්‍ය color print එකක් ගන්න. මොකද ඔය logo එක color logo එකක් තියෙන නිසා කලර් එකක් ගන්න ඕන හොඳයි. එහෙම නැතුව ගත්ත කෙනෙක් ඉන්නවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ. ගැටලුවක් වෙන්නේ නැහැ. ඒක ගැන හිතන්න එපා. ඒක එක පැත්තක එකක් වෙන්නේ කියන්නේ එක ඒවෝ ෂීට් එක එක පැත්තක් වෙන්න ඕවලා print කරගන්න. print කරගෙන ඕවලා මේක අනිවාර්යයෙන්ම කැපිටල් අකුරු වලින් කැපිටල් ඉංග්‍රීසි අකුරු වලින් පුරවන්න. සිංහලෙන් පුරවන්නත් කැපිටල් බ්ලොක් ලෙටර්ස් කියන්නේ ඒවෙන් පුරවන්න. ඔයාලා පැටලෙනවා වගේ නම් PDF එක print දෙකක් අරගෙන දෙකක් අරගෙන එකක කටුවට පුරවන්න. ඒක තමයි හොඳම ක්‍රමය. එකක කටුවට පුරවලා ඊට පස්සේ අනෙක් එක පුරවන්න. එතකොට මේක පුරවද්දී හරි පරිස්සම් පුරවන්න. මම මේක ෆෝම් එක පුරවන විදිය ඔයාලට කියලා දෙන්නේ නැහැ. ඒක හරි චූටි දෙයක් තියෙනවා. මේ ෆෝම් සෙට් එකේ කොටස් දෙකක් තියෙනවා. ප්‍රධාන වශයෙන් මට නම් තියෙන කොටස් තුනක් මේකේ. එකක් තමයි ඔයාලගේ enrollment form එක, අනෙක් එක declaration form එක සහ අනෙක් එක hostel form එක. හරි. හැබැයි මෙයාලා මේක දෙකකට විතරයි කඩලා තියෙන්නේ. ගැටලුවක් වෙන්නේ නැහැ ඔයාලට. ඩික්ලරේෂන් ෆෝම් එකත් පළවෙනි එකේම තමයි දාලා තියෙන්නේ. එතකොට මේක පුරවන්න ඕන. මේක පුරවද්දී ඔයාලට ෆොටෝ එකකුත් ඕන මේකේ අලවන්න. ෆෝම් එකේ උඩ ෆොටෝ එකක් තියෙනවා. ඒකේ ඔයාලට දීලා තියෙනවා මේ ෆොටෝ ඇතුලේ પાස්පෝර්ට් සයිස් එක ගන්න කියලා. බ්‍රැක්ග්‍රවුන්ඩ් කලර් එක විදිහට නිල් පාට ගන්න කියලා දෙනවා. ඔයාලා අඳින ෂර්ට් එක හෝ ස්කර්ට් එක සුදු පාට එකක් වෙන්න ඕන කියලා. එයාලා කියලා තිනවා ඔයාලගේ සමහර අයට ෆැකල්ටි කලර් එක වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලගේ PDF එකේ එතන තියෙන මේ වෙලේ බලන්න. ගොඩාක් කලර් වෙනස් වෙන්නේ නැහැ ගොඩාක් ඒවට. හැබැයි මේ කලර් එකින්ම ෆොටෝ එක නම් මේ කලර් එකින් අනිවාර්යයෙන්ම ගන්න ඕන. එතන එක ෆොටෝ එකක් නේද අලවන්න කියලා තියෙන්නේ. එතකොට ඒ වුණාට ඔයාලා ෆොටෝස් කැලි 7ක් 8ක් විතර අරන් තියාගන්න ඔයාලා අනිවාර්යයෙන්ම ඉස්සරහට ඕන වෙයි. ඒ නිසා එහෙම කරන්න. ඊට පස්සේ ඔකේදී පළවෙනි කොටස ඔයාලා පුරවගෙන එන්න. පළවෙනි කොටසදී ඔයාලට ඒක අනිවාර්යයෙන්ම ඔයාලා පුරවන්න ඕන. පළවෙනි එක අනිවාර්යයි. ඒ කියන්නේ ඔය කියන්නේ මම ඒක නම කියන්නම් ඔයාලට. enrollment form එක අනිවාර්යයි. හරි? ඒ කියන්නේ SAR1 කියන එක. ඒක අනිවාර්යයි. ඒක පුරවද්දී නම් මල්ලි ඔයාලා මෙන්න මේ 2550 enrollment fee එක අනිවාර්යයෙන්ම ගෙවන්න ඕනේ. ගෙවන එකේ බෑන්ක් මොන බෑන්කෝඩ්ද කියලා ගෙවන්න මේ ඕනෙක කියලා ඇති. මම මතක හිටින් BOC එක. ඒක බෑන්කෝඩ ගිහිල්ලා ගෙවන්න, ඔන්ලයින් ගෙවන්න එපා. ඒකට හේතුව තමයි ඔයාලා බෑන්කෝඩ ගිහිල්ලා ගෙවන එකේ ස්ලිප් එක මෙතන අලවන්න තියෙනවා. මේ ෆෝම් එකේ. හරි. ඒ නිසා බෑන්කෝඩ ගිහිල්ලා ගෙවන්න මේ ගාන. ඊට පස්සේ අනිත් එක තමයි ඔයාලා නේවාසිකාගාර වල වෙලාවට නේවාසිකාගාර බලාපොරොත්තු වෙන කෙනෙක් නම් නේවාසිකාගාර බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඒකත් එක්කම තියෙන හොස්ටල් ෆෝම් එක නැත්නම් SAR2 කියන ෆෝම් එක පුරවන්න ඕන. ඒක පුරවලා ඒකටත් ඔයාලා හොස්ටල් ඉන්නවා නම් හොස්ටල් ෆීස් එක විදිහට 2500ක ගාස්තුවක් ගෙවන්න ඕන. ඒකටත් ඔයාලා ෆෝම් එක යටම තියෙනවා සල්ලි ගෙවල ස්ලිප් එක අලවන්න තැන. හරි. එතකොට ඔයාලගේ සම්පූර්ණ ගාස්තු ඔයාලා හොස්ටල් උත් ඉන්න කෙනෙක් නම් ඔයාලගේ සම්පූර්ණ ගාස්තු වෙන්නේ 5000 කණක් වෙනනේ. 5000 50ක් කයි ගන්න කියනවා.
මේ එතකොට ඒ ගානම ගෙවන්න ඕන චුට්ටක් අනිත් යම්පස් වල සාපේක්ෂ සෑහෙන වැඩි ඉතින් අපිට කියන්න බෑනේ මොනටද ඒ ගාන ගෙවන්න ඕන හරි ඊට පස්සේ ඔයාලා මේ ෆෝම් එක හරියටම පුරවලා ගන්න කිමල්ලි එක අකුරක්වත් තරද්දන්න එපා හරි හරියටම පුරවලා ඔයාලා අර ස්ලිප් දෙකත් අලවන්න අලවලා ඔයාලා මේ පුරවපු ෆෝම් එක ස්කෑන් කරන්න එක ෆෝන් එකෙන් කරන්න එපා ෆෝන් එකෙන් කරන්න පුළුවන් ගැටුවක් නම් මම ඔයාලා ෆෝන් එකෙන් කරන එක කලින් කියලා දීලා තියෙනවා ෆෝන් එකේ ඇප් එකකින් පුළුවන් ස්කෑන් කරන්න ඒ නැත්තුව මේකට හොඳම දේ තමයි ඔයාලා කමියුනිකේෂන් එකකට ගිහිල්ලා පැහැදිලි ස්කෑන් එකක් ගන්න එක පැහැදිලිව ස්කෑන් කරගන්න ස්කෑන් කරලා ඔයාලා පුළුවන් PDF ෆයිල් එකක් හදාගන්න මේක නම් අවුලක් නැහැ මොන තරම් දින තියෙනවා මේකෙදි හැබැයි මේ මම අඩුපාඩු ටිකක් කියන්නම් මේකෙදි ඔයාලා පුරවලා ස්ලිප් ටිකක් තලවලා ෆොටෝ එකක් තලවලා ඔය කොල ටික ස්කෑන් කරලා PDF එකක් ගන්න PDF ෆයිල් එක ඔයාලා ගන්න හරි ඊට පස්සේ ඔයාලා ඒ කියන PDF එක මෙන්න මේ ඊමේල් එකට ඔයාලා සෙන්ඩ් කරන්න ඕන info.student@uw.ac.lk කියන එකට ඒක ඔයාලගේ ඊමේල් එකේ තියෙනවා ඒ නිසා අකුරු බඩලවන්න එපා මේ ඊමේල් එකේ අකුරු බඩලුවොත් ගැටළු ගොඩකට මුහුණ දෙන්න වෙනවා ඔන්න ඔය PDF එක ඔයාලා ඊමේල් එකේ හරහා යවන්න ඕන register post පත් අනිත් කිසිම දෙයක්වත් upload කරන්න ඕනේ නැහැ ඔයාලට ඊමේල් එකක් දාන්න විතරයි තියෙන්නේ මේකෙදි පැටලෙන්න පුළුවන් තැනක් තමයි නැන්නේ මේ ඊමේල් එකේ අකුරු හරියටම දාන්න හේතුව තමයි ඔයාලගේ මෙන්න මේ PDF document එක හරි PDF document එක මොන යම් හේතුවකින් campus එකට ආවේ නැති වුණොත් එයාලා ඔයාව සලකන්නේ ඔයා register වෙච්ච නැති ළමෙක් විදියට මම වලට කලනොත් ඔය university registration වල ගැටලු තියෙන තැන් ගොඩාක් කියලා ඇති videos වල ඒතර ඔයාව සලකනවා කියන්නේ මේ විදියට ඔයාගේ chance එක වෙන කෙනෙක්ට දෙනවා එයාලා ඔයා register වෙලා නැත්තම් කියන ඔයාලට closing date තියෙන 28 නේ ගොඩක් ඒවයි අනිත් ඒවයි ආවට පස්සේ බලන්න මම දැනට තියෙන ඒවයි විතරයි කියන්නේ මේකම තමයි ඔයාලට පොදු ක්‍රමය ඔයාලා ඒ දිනේට මේක මේ email එක campus එකට යවලා නැහැ කියන්නේ එයාලා UGC එකට යවනවා මෙන්න මේ ළමයා ගැන මෙයා register වෙලා නැහැ මෙයාට vacancy එකක් තියෙනවා අපිට vacancy එකක් දෙන්න කියලා ඒ නිසා මම හරි මේ මේක හරියට මෙවන්න ඊට පස්සේ email එක යවද්දී ඔයාලා subject එක විදිහට ඔයාලා enrollment number එක දෙනවනේ ඉමේල් එක සබ්ජෙක්ට් එකක් ඕනේ කන්ට්‍රෝල් නම්බර් එකත් එක්ක ඉලක්ක ගහලා ඔයාලගේ ID නම්බර් එක දාන්න. ඒතර කැටලොග් එකේ කන්ට්‍රෝල් නම්බර් එකේ ID නම්බර් එක නැත්තම් කන්ට්‍රෝල් නම්බර් එක විතරක් උනත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නැත්තම් ඌර දිගට දාන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට ඕන මැසේජ් එකකට දාන්න පුළුවන් ඔයාගේ නමයි ID නම්බරයයි ඕන නම් ෆෝන් නම්බරේ විතරම ප්‍රශ්නයක් නැහැ. ඒක නම් ඕනෙත් නැහැ. සබ්ජෙක්ට් එක දාන්න හරියට හරි මොකද නැත්තම් ඔයාලට මේ ඊමේල් එක යාලට මේ ඊමේල් එකට තව තව ඊමේල් එනවනේ උඩට පැටලෙනවා නේද නිසා ඔයාලා සබ්ජෙක්ට් එක මේ විදිහට එන්රෝල්මන්ට් නම්බර් එක ඉරක් ගහලා ID නම්බර් එක දානවා නම් එයාලට හරි ලේසි බලා ගන්න හරිද මැසේජ් බොඩි එකේ ඔයාලගේ පුංචි විස්තරයක් දැම්මත් කමක් නැහැ නමයි එන්රෝල් නම්බර් එක ID නම්බර් එක වගේ දැම්මත් කමක් නැහැ නැත්තම් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ හැබැයි සබ්ජෙක්ට් එක දාන්න හරි සබ්ජෙක්ට් එක දාන්න මෙතෙන්දී මම පොඩි අඩුපාඩුවක් ඔයාලට කියන්නම් මෙතෙන්දී නම් ඉමල්ලි ඊමේල් එකක් යවද්දීන් ඔයාලා හරියටම බලන්න මේක හරි වාරේ චෙක් කරන්න මේක ගිය පාරක් ගොඩාක් ළමයින්ට මෙයා අතපසු වීම වෙලා තිබ්බා ඔයාලා ඒ ડોකියුමන්ට් එක PDF එක හරියට ඇටැච් වෙලාද බලන්න ඊමේල් එකට හරි සමහර වෙලාවට එකපාර ඇටැච් වෙන්නේ නැහැ සමහර වෙලාවට ඊමේල් වලට ඊමේල් පොඩි පොඩි ප්‍රශ්න එනවනේ මේවට මේ නැගසලවත් හරි මේ යන්න ඕනේ ඔයාලට ෆෝන් එකෙන් කරන්න පුළුවන් හරි තල ෆයිල් එක ඇටච් කරලා බලන්න හරියට ඔක්කොම පිරවිලාද බලන්න ස්ලිප් දෙක අලවලාද බලන්න ඊට පස්සේ සල්ලි ගෙවලාද බලන්න ඔයාලා මේ පුරවපු ෆෝම් එක සහ ස්ලිප් දෙක අනිවාර්යෙන්ම ඔයාලාද තියාගන්න එක කිසිසේත්ම නැති කරන්න එපා අනිවාර්යෙන් එයාලා ඔයාලගේ ඔරිජිනල් ඩොකියුමන්ට් එක ඉල්ලනවා එතකොට ඔයාලාව තියෙන්න ඕන මේ ස්ලිප් දෙකයි මේ පුරවපු එක ඊළඟට තමයි ඊමේල් එක යවනවානේ සෙන්ඩ් කරාට පස්සේ නම් ඊමේල් ගොඩාක් වෙලාවට ඊමේල් කාලෙකින් පාවිච්චි කරලා නැත්නම් ඊමේල් එක නතර වෙන්නේ අවුට් බොක්ස් අතර
outbox වල නතර වෙන email එකක් එහෙට send වෙලා නැහැ කියන තැන. Gmail වල outbox කියන්නේ outbox වල තියෙනවා කියන්නේ email එක දිහිල්ල නැහැ. එහම outbox වල තියෙනවා නම් ඔයාලා Gmail එක අර පහලට ඇදලා refresh කරන්න. Email එක ගියාට පස්සේ ඔයාලගේ email එක ඉන්නේ send box වලට. ඔයාලා Gmail පාවිච්චි කරන හින්දා මම Gmail එක විතරක් කතා කරන්න. Send box වලට එයි. බලන්න අනිවාර්යෙන් ඔයා යවපු email එක send box වල තියෙනවද? Send box වලට ගිහිල්ලා බලන්න. හරියට enroll number එක subject එකට ගිහිල්ලාද? Subject එකට ගිහිල්ලාද? File එකක් attach වෙලාද කියලා අනිවාර්යෙන්ම දෙපාරක් check කරන්න. Email එක. හරි? එක සෑහෙන්න බලන්න. ඔන්න ඔක තමයි උඹ වෙල්ලස්ස රෙජිස්ට්‍රේෂන් එක විදියට ඔයාලට කතා කරන්න තියෙන්නේ. අය වෙන්න බා. මම ෆෝම් එක පුරවන්නේ ගියන කියන්නේ පිටු හතක් පුරවන එකක් දෙනවා කියලා. තේරුම් ගන්න ඕනේ නැහැ මම. එනිත් මම ඒක මේක මෙහෙම කතා කරේ. ඊළඟ දේ තමයි දැන් මල්ලි මේකේ අඩුපාඩු ගොඩක් තියෙනවා. මොකද ඔයාලගේ ගොඩක් ඩීටේල්ස් මේක එකතු කරලා නැහැ. හරි. अनि कैंपस हरी अनि कैंपस डीटेल ओणी है बेसरी फॉर्म मेके अंतर्गत कैंपस हो वाले डीटेल अनिवार्य कैंपस कलेक्ट करना हरी तो वाल अवधानी दीपगा दिन इमेल अटैच अटैक इमेल टेन अरे फोटी फॉम स्टिंग करें विशी खाली यमर वाले प्रश्न तीन वारे मल्ल पहाड़ी कमेंट मेकवागे आलूंटेन आलूपाड़कल बलपाड़कन मेल का दाने के फैल अटैचे पारे फैल अटैचे इसमेल इलाक मे इमेल अकूर वरदेगा।